Shri Ganeshaya Namaha. Welcome to my Cleariest YouTube channel. ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්නවා කියලා මම හිතනවා. අද රීඩින් එකෙන් ඔයාට විශ්වයෙන් විශේෂ පණිවිඩයක් තියෙනවා. මේක ටයිම්ලස් රීඩින් එකක්. ඒකට යන්න කලින් මගේ channel එක subscribe කරලා තියෙන්නේ. නැත්තම් subscribe කරලා like එකකුත් දාන්න, වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. හරි, අපි බලමු අද ඔයාට විශ්වයෙන් තියෙන විශේෂ පණිවිඩය මොකක්ද කියලා. ඔයාට විශ්වයෙන් මෙහෙම කියනවා. ඔයාගේ වැඩවලට දැන් කරන දේවල් වලට මොන විදිහේ ප්‍රශ්න බාධක ආවත් ඔය අය දේවල් කරන්නේ ආසාවෙන් විශ්වාසයෙන් නම් කවුරු මොන විදිහේ බාධා කරත් ඔයා ඔයා වෙනුවෙන් පෙනී ඉන්න, නැත්තම් ඔයාගේ වැඩ කරගන්න කියලා විශ්වයෙන් කියනවා. මොකද මොන ප්‍රශ්න බාධා ආවත් ඔයා ඒ දේවල් කරන්නේ ඔයා ආස හින්දා. නැත්තම් ඔයා කැමති දෙයක් තමා ඔයා කරන්නේ. ඔයා ඒ කරන දේවල් වලට කැප වෙලා ඒ දේවල් හොඳටම කරගන්න ඔයාට අවශ්‍ය ශක්තිය ඔයා ළඟ තියෙනවා කියලා විශ්වයෙන් කියනවා. ඔයාගේ මේ වෙලාවේ තියෙන ප්‍රශ්නය සමහරට ඔයාට අයිති දෙයක් අනිත් අය ගන්න යනවා වෙන්න පුළුවන්. ඒත් ඔයාට පුළුවන් ඒකට ශක්තිමත්ව මුහුණ දෙන්න. ඔයාට පුළුවන් ශක්තිමත්ව ඒකට මුහුණ දීලා ඔයාගේ තැන අනිත් අයට ගන්න දෙන්න නැති වෙන්න ඔයාට වැඩ කරගන්න. එහෙම විශ්වයෙන් පෙන්ලා දෙනවා. ඊට පස්සේ ඔයා හොයන සාර්ථකත්වය, ධනය, බලය පිළිගැනීම ඔයාට ලැබෙනවා. ඊට පස්සේ ඔයා ඒ තනියම කරපු වැඩවලට උදව් කරන්න අනිත් අයත් එනවා. ඔයාට ඔයාගේ වැඩ වර්ධනය කරගන්න එයාලා උදව් වෙනවා. ඔයාට පුළුවන් එතකොට ඒ අයට ඩීඩි කෙනෙක් වෙන්න. ඔයා බලාපොරොත්තු වෙන දේ ඔයාගේ කැපවීම, උත්සාහය හින්දා ඔයාට පුළුවන් ස්ථිර වෙන්න. ඒ නිසා විශ්වය ඔයාට කියනවා තවදුරටත් කරන දේවල් උවමනාවෙන් උනන්දුවෙන් කරන්න කියලා. එතකොට ඔයාගේ සියලුම ප්‍රශ්න විසඳ ගන්න ඔයාට පුළුවන් කියලා විශ්වයෙන් පෙන්වනවා. මේවා තමා අද ඔයාට තියෙන මැසේජස්. වීඩියෝ එක ගැන කමෙන්ට් එකක් දාන්න, ලයික් කරලා වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. තවත් රීඩින් එකකින් හම්බ වෙමු. පරිස්සමෙන් ඉන්න. බයි.